වෙසක් පටන් ගත්තා අද ආවා අපි වෙසක් බලන්න කොහොමද කියලා ගණන් ටික என்ன செய்தி என்ன கதை ஓ எப்படி வியாபாரமெல்லாம் இந்த பரவாயில்லையா அல்ஹம்துலில்லாஹ் போகுது ரைட் வெரி குட் பார்க்கக்கூடியது வரைக்கும் வெசாக் கூடு செய்கிறது சூடு பிடிச்சி போகுது கொழும்புல வெசாக் வியாபாரம் இன்னொரு 2 days தான் இருக்குது අක්කේ මේක ඕගොල්ලෝ හදනවානේ හා very good very good හරි දැන් ඕගොල්ලන්ටත් මොනවාරි කීයක් හරි අම්බු වෙයි හා හරිද ඒකින්නේ හා අම්බු කරන්නේ ඒකට තමයි ගොඩක් ලස්සනයි නිකන් යනකොට බැලුවා වීඩියෝ එකක් අරමු කියලා මගේ page එකකින් දාන්න ඒකයි ගත්තේ වෙසක් දවස් කියන්නේ සිංහල වෙසක් මංගල්‍යයක් වේවා නේ ඕමනේ කියන්නේ மங்கல்யாக் வேவா சுப வெசாக் மங்கல்யாக் வேவா இது எல்லாமே உங்களோட கையால செய்யறது தானா ஒன்று இம்போர்ட் அது இதெல்லாம் இல்லை ஒக்கமா லங்கா எல்லாம் ஸ்ரீலங்கால அடிக்கிறீங்க எல்லாம் ஹேண்ட்மேட் வெரி குட் சின்ன வேலை ஒன்று இல்லை இது கஷ்டப்படணும் ஹார்ட் ஒர்க் என்ன අනිවාර්යෙන් ඔයගොල්ලෝ බලාගෙන ඉන්නවා ඇති එවලොක් රෝඩ් ගොඩාක් මේ කඩේ තියෙනවා. ඇත්තට මේ අයියාගේ කඩයක් තියෙනවා. ඒක ඩිසයින් ටික ඔක්කොම ලස්සනයි.